අයිබෝවන් Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. මේ තියෙන්නේ මම ෆෙයාවෙල් එකකට හදපු කේක් එකක්. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ කේක් එක හදන්නේ කොහොමද කියලා. මේ කේක් එක කිලෝ 1.5 කේක් එකක්. උස අඟල් 4යි, පළල අඟල් 8යි. මේ සඳහා මම භාවිතා කරලා තියෙන්නේ අඟල් 8 රවුම් තැටි දෙකක්. ඔයාලට පේනවනේ මේ කේක් එකට මම භාවිතා කරලා තියෙන ෆොන්ඩන්ට් එක කොච්චර ෂයින්ද ඒ වගේම කොච්චර නීට්ද කියලා. ඉතින් මේ ෆොන්ඩන්ට් එක මම හදලා තියෙන්නේ වෙනස්ම රෙසිපි එකකට. ඔයාලට බලා ගන්න මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක දාන්නම්. ඉතින් මේ කේක් එක සහ කේක් බෝඩ් එක ඒ වගේම සම්පූර්ණයෙන් කේක් එක ඩෙකොරේට් කරලා ඉවර කරන්න මට ෆොන්ඩන්ට් ග්‍රෑම් 600ක් වගේ තමයි භාවිතා වුනේ. එහෙනම් අපි දැන් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ කේක් එක හැදුවේ කියලා. මුලින්ම මම කේක් දෙකේම උඩ කොටස් ටික අයින් කරගන්නවා. ඉතින් ඒ සඳහා මේ වගේ දැති පීයක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. සම්පූර්ණ බර කිලෝ 1.5 කේක් එකක්නේ මම අද හදන්නේ. ඉතින් මේ තියෙන්නේ ග්‍රෑම් 750 කේක් එකක්. ග්‍රෑම් 750 කේක් දෙකක් තමයි අද මම භාවිතා කරන්නේ. ඒ වගේම බොහෝ දිනෙකට තියෙන තවත් ගැටලුවක් තමයි කිලෝ 1 කේක් එකකට අවශ්‍ය බඩු දාලා හැදුවාම කේක් එක හැදුවට පස්සේ කිලෝ 1ක බරක් නැහැ කියන ගැටලුව. ඉදිරියේදී ඒ පිළිබඳවත් වීඩියෝ එකක් ඔයාලට ගේන්න සූදානමින් ඉන්නවා. ඔයාලට කැමති නම් මේ කේක් එක ලේයර්ස් දෙකකට කපන්න පුළුවන්. එතකොට කේක් දෙකෙන්ම ලේයර්ස් 4ක් එනවා. ඒ විදියට ඔයා කේක් එක කොටස් 4කට වෙන් කළොත් අයිසිං ලේයර්ස් 4ක් වැටෙනවා. ගොඩාක් දෙනා වැඩි පැණි රස කන්න කැමති නැහැනේ. ඒක නිසා මම මගේ කේක් කොටස් 4කට වෙන් කරන්නේ. මේ විදියට කොටස් දෙක සෑන්ඩ්විච් කරනවා. ඉතින් මේ විදියට කේක් දෙකේම උඩ කොටස් ටික අයින් කරගත්තට පස්සේ කේක් එක ක්‍රම් කෝට් කරන්න තමයි මම හදන්නේ. මේ තියෙන්නේ කේක් ක්‍රම් කෝට් අයිසිං එක. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට මම ලින්ක් එක දාන්නම්. මුලින්ම මේ විදියට කේක් බෝඩ් එකේ අයිසින් ටිකක් දාලා කේක් එක තියන්න. ඉතින් මම මගේ කේක් වලට sugar syrup එක භාවිතා කරනවා. sugar syrup එක භාවිතා කිරීමෙන් කේක් එකේ ඇති වියලි ස්වභාවය නැති කරනවා. ඉතින් sugar syrup එක භාවිතා කරන්න ඔයා අකමැති කෙනෙක් නම් sugar syrup එක භාවිතා කරන්න නැතුව ඉන්නත් පුළුවන්. sugar syrup එක හදන්නේ සීනි සහ වතුර සම ප්‍රමාණයන්ගෙන් අරගෙන හොඳින් උතුරවා ගන්න. ඊට පස්සේ මිශ්‍රණය නිවෙන්න ඇරලා මේ වගේ බෝතලයකට දාලා ඔයාලට තියාගන්න පුළුවන්. ඉතින් භාවිතා කරන වෙලාවට විතරක් එළියට ගන්න, අනිත් වෙලාවට ශීතකරණයේ තියලා තියන්න. දැන් මේ විදියට අයිසිං ලේ එකක් දාලා කේක් එක ක්‍රම් කෝට් කරගන්න ඕනේ. ක්‍රම් කෝට් කරලා ඉරුණාට පස්සේ කේක් එක මම ශීතකරණයේ පහළ කොටසේ පැය කිහිපයක් දාලා තියෙනවා. ඒකට හේතුව තමයි ඔයා කේක් එක ෆොන්ඩන්ට් වලින් කවර් කරනකොට කේක් එක නීට් එකට කවර් කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මේ පිළිබඳව දීර්ඝව විස්තර කරලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ ලින්ක් එකත් මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට බලා ගන්න දාන්නම්. මේ තියෙන්නේ ක්‍රම් කෝට් කරාට පස්සේ පැය කිහිපයක් මම ශීතකරණයේ දාලා ගත්තු කේක් එක. ඔයාලට පේනවා ඇති ගලක් වගේ හයි වෙලා තියෙන්නේ මේ කේක් එක. ඇල්ලුවට අතට තෙත ගතියක් එන්නේ නැහැ. ඉතින් ෆොන්ඩන්ට් වලින් කේක් එක කවර් කරන්න විනාඩි 10කට 15කට කලින් කේක් එක ඔයා රූම් ටෙම්පරේචර් එකට අරගෙන තියන්න ඕනේ. දැන් ෆොන්ඩන්ට් එක රෝල් කරගන්න කලින් හොඳින් නීට් කරගන්න. ඔයාට මයික්‍රොවේව් එකේ තප්පර 10ක් දාලා ගත්තත් හොඳින් ෆොන්ඩන්ට් එක හැසිරවීමේ හැකියාවක් තියෙනවා. දැන් හොඳින් පිරිසිදු කරගත් මේසයක් මතට කෝන් ෆ්ලවර් ටිකක් දාලා ෆොන්ඩන්ට් එක රෝල් කරගමු. ෆොන්ඩන්ට් එක කේක් එකට දාන්න කලින් අපි බලන්න ඕනේ කේක් එකේ තෙත ගතිය තියෙනවද කියලා. ඒකට හේතුව තමයි ෆොන්ඩන්ට් එක කේක් එකට හොඳින් ඇලවීම සඳහා කේක් එකේ තෙත ගතිය ටිකක් තියෙන්න ඕනේ. තෙත ගතිය නැත්නම් ඔයාලට පුළුවන් ස්ප්‍රේ බොටල් එකක් අරගෙන කේක් එක වටේට වතුර ටිකක් එහෙන්න. මෙතනදී ගොඩාක් අයට එන තවත් ගැටලුවක් තමයි කේක් එක ෆ්‍රිජ් එකේ දාලා තියලා අරගෙන ෆොන්ඩන්ට් වලින් කවර් කරාම ෆොන්ඩන්ට් එක මතු පිට තෙත ගතියක් එනවා කියන කාරණාව. ඉතින් ඔයා උෂ්ණත්වයෙන් වැඩි ප්‍රදේශයක ඉන්න කෙනෙක් නම් මේ ගැටලුව එීමේ හැකියාව ඔයාට තියෙනවා.
දැන් මම කේක් එක ෆොන්ඩන්ට් වලින් කවර් කරගෙන ඉවරයි. කේක් එක ෆොන්ඩන්ට් වලින් කවර් කරගත්තට පස්සේ සමහරක් වෙලාවට ෆොන්ඩන්ට් එකේ එයා බබල්ස් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ විදියට බාබකියු ස්ටික් එකක් අරගෙන කේක් එකේ තැන් දෙකකින් විතර හිල් කරලා කේක් එක හොඳින් ස්මූත් කරගන්න ඕනි. ඔයාලට පේන වැඩි කේක් එක කොච්චර නීට් එකට කවර් වෙලා තියෙනවද කියලා. ඉතින් ෆ්‍රිජ් එකේ දාලා ගත්තු කේක් එකක් ෆොන්ඩන්ට් වලින් කවර් කරාම තමයි මේ විදියට නීට් එකට කවර් කරගන්න හැකියාව ලැබෙන්නේ. දැන් මම මේ වගේ රවුන්ඩ් ටූල් එකක් භාවිතා කරලා කලර්ස් කීපයකින්ම රවුන්ඩ් කපාගෙන කේක් එක ඩෙකරේට් කරගන්නවා. රවුන්ඩ් මෙලවීම සඳහා වතුර තමයි මම භාවිතා කරන්නේ. යටකොටසේ තිබුණු හිඩස් ගතිය වහන්න සුදු පාට ෆොන්ඩන්ට් තීරුවක් කපලා අලව ගත්තා. මේ විදියට උඩට යන්න පාට අඩු වෙන විදියට මුළු කේක් එකම මම රවුන්ඩ් වලින් කවර් කරගත්තා. දැන් කේක් එකේ ගෑවිලා තියෙන කෝන් ෆ්ලවර් වතුර ටිකක් ආධාරයෙන් ඉවත් කරගන්නවා. අද මම භාවිතා කරන්නේ මේ ලෙටර් කට එක. ඉතින් ඒ සඳහා ෆොන්ඩන්ට් එක හොඳින් තුනී කරගෙන කුඩා කොටු ටිකක් මම කපාගෙන තියෙනවා. ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන මේ විදියට අකුරු උඩින් තියලා අකුර හොඳින් කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදියට කීප වරක් මේසය උඩට තට්ටු කරාම ඔයාට ලෙටර් එක ගලවා ගැනීමේ හැකියාව තියෙනවා. විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ මේ සඳහා ඔයා භාවිතා කරන්න ඕනේ හොඳින් වියලුණු ෆොන්ඩන්ට් කැබැල්ලක්. තෙත ගතියෙන් යුතු ෆොන්ඩන්ට් කැබැල්ලකින් ඔයා මේ ලෙටර් එක කපන්න හැදුවොත් ලෙටර් එක ගලවා ගැනීමේදී අපහසුතාවයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ විදියට මම මට අවශ්‍ය අනිත් ලෙටර්ස් ටිකත් කපා ගන්නවා. මේක ෆෙයාවෙල් කේක් එකක් නිසා අවසාන වශයෙන් මම සෑඩ් ෆේස් එකක් හදලා කේක් එක මැදින් තියලා ඩෙකරේෂන් එක අවසන් කරගන්නවා. එහෙනම් ඉතින් වීඩියෝ එක පුරාවටම මාත් එක්ක එකතුලා හිටියට ඔයාලට බොහොම ස්තුතියි. මේ වීඩියෝ එකෙන් ඔයාලට දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ඔයා තවමත් Cake and Shapes YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන bell icon එකත් ඔබන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාට දැනගැනීමේ හැකියාව ලැබෙනවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.